අපි සූදානම් අපේ third segment එකට යන්න විරාජ් fielding tips. අපි අද ඉගෙන ගන්නේ slide ගැන. ස්ලයිඩ් එක කියන්නේ සාමාන්‍යයෙන් එරන්තිය යාර 30 සීමාවෙන් එපිට පන්දුව දිගුදුරක් ඇදගෙන යන විට පන්දුව බිම දිගේ ඇදී ගොස් පන්දුව රැක ගැනීමක් තමයි සාමාන්‍ය ස්ලයිඩ් එකක් කියලා වෙලා අපි කියන්නේ. කියන්නේ පන්දුව ඉස්සර කරලා බිම දිගේ ඇදී කියලා පන්දුව රැක ගන්න එකක් තමයි ස්ලයිඩ් එකක් කියන්නේ. විරාජ් දැන් ඔයා ස්ලයිඩ් එක ගැන එක්ස්ප්ලেইন කරාදී මට මතක් වෙනවා මේ 2014 වල චැම්පියන්ස් ට්‍රොෆි එකේදී බොහොම අපූර්ව සිද්ධියක් වුණා. ඔව් ඒ ස්ලයිඩ් එකක් දෙන්නෙක් එක සැරේ සිදු කරන එකක්. ඒ තමයි පාකිස්තාන් කණ්ඩායමේ අන්වර් අලි සහ සයිඩ් අෆ්රිඩි දෙන්නම එකට ස්ලයිඩ් එකක් සිදු කරන හතර සීමාව ආසන්නයේදී පන්දුව රැගෙන බාර කරන එකක්. එහෙනම් අපි සූදානම් වෙන්නේ අපේ third segment එකට යන්න. ඒ තමයි fielding tips. මයිලෝ ස්පෝර්ට්ස් ඇකඩමිය තුළින් අපි ඔබට පන්දු රැකීම ගැන උඩ පන්දු රැකීම එහෙම නැත්නම් හයි කැචිං යාර 30 සීමාවේ යාර 15 ඒ වගේම පන්දුව බාර දීම එහෙම නැත්නම් ත්‍රෝ එක ගැන බොහෝ දේවල් කියලා දුන්නා. මේ පන්දු රැකීමේදී ඊටාත්ම ආස කරන දෙයක් තමයි ස්ලයිඩින්. එහෙම නැත්නම් ස්ලයිඩ්. සාමාන්‍යයෙන් පන්දුවක් පසුපස අපේ හඹා ගිහින් පන්දුව ලබාගෙන ඒක බාර දෙනවා. ඔබ දැකලා ඇති මේ දවස්වල බොහොමත්ම අන්තර්ජාතික ක්‍රීඩකයන් මේ ස්ලයිඩ් එක පාවිච්චි කරනවා පන්දු රැකීම සඳහා. නිසා අද දිනේදී බොහෝ තරුණ ක්‍රීඩකයන් පාසල් ක්‍රීඩකයන් තාමත්ම ආසාවෙන් කරන දෙයක්. මොකද ලිස්සලා ගිහින් පන්දුව ලබා ගන්නවා. ඒ වගේම පන්දුව බාර දීම තමයි අද දිනේදී අපි ඔබට කියලා දෙන්නට යන්නේ. ඉතින් සාමාන්‍ය හොඳ අපි කියන තනකොළ තියෙන ක්‍රීඩාංගණයක නම් මේ ස්ලයිඩින් එක එහෙම නැත්නම් ස්ලයිඩ් එක පාවිච්චි කරන්න ඔබට හොඳටම හැකියාව තියෙනවා. නමුත් සමහර ක්‍රීඩාංගණවල හරියාකාරව තනකොළ නැත්තම් සමහර විට ඔබට මේ ස්ලයිඩ් එක තරම්ම සුදුසු දෙයක් නෙවෙයි. එහෙම වුණොත් ඔබ සමහර රට තුවාල වෙන්නට පුළුවන් මේ ස්ලයිඩ් එක භාවිතා කරද්දී. ඒ නිසා අද දිනේ අපි ඔබට කියලා දෙන්න යන්නේ ස්ලයිඩ් එක භාවිතා කරද්දී අවශ්‍ය කරන තාක්ෂණය එහෙම නැත්නම් ටෙක්නික් එක මොකද්ද? පන්දුව පසු කරායින් පස්සේ ඔබ ලිස්සලා යනවා. ඒ වගේම පන්දුව රැක ගන්නවා. පන්දුව බාර දෙද්දී මොන ආකාරයෙන්ද පන්දුව බාර දෙන්නේ. ඉතින් ඒ නිසා අද දිනේ ඔබට පොඩ්ඩක් සතුටින් අපිත් එක්ක එකතු වෙලා මේ දේ ඔබටත් අත්හදා බලන්නට පුළුවන්. තනකොළ තියෙන ස්ථානයක නම් මේ ස්ලයිඩ් එක ඉතාමත්ම හොඳින් භාවිතා කරන්න පුළුවන්.